හලෝ ගයිස්, හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ චැනල් එක පසුන ක්‍රියේෂන්. හරි, අද අපි වෙනස්ම වැඩක් කරන්න යන්නේ. අද අපි මෙන්න මේ AirPods Pro AirPods එක අන්බොක්ස් කරනවා. එන්න හැමෝම වීඩියෝ එකට. හරි, අපිට මේ බොක්ස් එක අරපු ගමන් එකපාරට එනවා මෙන්න මේ වගේ එකක්. ඒක ඇතුලේ තියෙන අපි කොහොමද මේ AirPods Pro එක යූස් කරන්න ඕනි, වගේම iPhone එකට කනෙක්ට් කරන්න ඕනි විදිය. ඊළඟට අපිට තියෙන්නේ මෙන්න මේක මේ තියෙන මොකක්ද දන්නවනේ ඔයගොල්ලෝ. මේ තමයි AirPods දෙක. මේක මේ මේකේ තමයි මෙන්න මේක AirPod එකක්, මේ අනික් AirPod එක. හරිද? මෙන්න මේ ඔයගොල්ලන්ට පේනවද මෙන්න මෙතන ගහන පොඩි කෑල්ලක් තියෙන නිකන් සීසු. අන්න ඒ කෑල්ල එනවා. ඔන්න ඔය යටම තියෙන තව පොඩි බොක්ස් කෑල්ලක්. මෙන්න මේක ඇරියාම මේක ඇතුලේ තියෙනවා. මෙන්න බලන්න. මෙතන මේ පේනවද? තියෙනවා ඒකේ දාන්න ඕනි කෑලි. හරිද? තව මේකට එන චාර්ජරේ තමයි Galaxy A05x එකට එන චාර්ජරේ. ඊට පස්සේ ඔයාලට කැමති නම් විතරක් හොඳේ දරාස් එකේ තියෙනවා රුපියල් 399ට මෙන්න කවර් එකක්. ඔයාලට ඒක අරගෙන දාගත්තොත් හොඳට ලස්සනට තියෙනවා මේක. ඔන්න බලන්න. මම නම් මේක ගේන රුපියල් 500ක් ගියා. රුපියල් ඔක්කොම 500කින් මට මේක ගෙන්න ගන්න පුළුවන්. මෙන්න බලන්න දැන් ලස්සන ඔයාලට මේ කොහේ හරි යනකොට මෙහෙම ඉනේ එල්ලගෙන යන්න පුළුවන්. මේ පොඩි කෑල්ලක් එනවා ඒකට. ඉතින් මේක හදලා තියෙන කැලිෆෝනියාවේ USA වල. ඉතින් ගායිස් අදට වීඩියෝ එක ඉවරයි. ඔක ඩරාස් මේ එයාපොඩ්ස් එක ඩරාස් එකේ තියෙන රුපියල් 3500ට. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් බායි ගායිස්.